පොඩ්ඩක් ඉවසන්නයි තිබ්බේ. අන්න මට බයි කිව්වා එයා. අන්න ජීසස් බයි කිව්වා කොල්ලට. හරිද දැන්? තවත් එක්කා. පොක්. එරහට සෙට් වුණා නේද? එරහට සෙට් වුණා. මොකද්ද මේ? ජීසස් බර්ත් එක වගේ නේද මට හිතෙන්නේ. අද මේ නිවාඩු දවසක් වගේ නේද? දැන් අපි මේ ඉන්නේ කොහෙද? Sistine Chapel. Sistine Chapel එක ඉස්සරහ. Vatican City එක. අපි ගමු. ආ ඇඳගෙන යමු. මේ කවුද? පොඩ්ඩක් ඉවසන්නයි තිබ්බේ. අන්න මට බයි කිව්වා එයා. අන්න ජීසස් බයි කිව්වා කොල්ලට. හරිද දැන්? මේ අලපහුව යනවා ඉතින් යන්න බැහැ. පෙරහැර පෙරහැර. බෑන්ඩ් එක ගහ යනවා ඉතින් මේ ගාව එක. ආයෙත් මේ මුල ටිකමද කොහෙද අපිට හවු වෙලා තියෙන්නේ? අන්න එනවා අන්න එනවා සෙට් එක එනවා ඔන්න. ඒ අර නම් පොඩ්ඩක් නට නට එනවා ෆයින්. මේ ආච්චිලා ඇවිල්ලා වහනවා මේ. Ave Maria, gratia plena, Dominus tecum, benedicta tu in mulieribus, et benedictus fructus ventris tui, Iesus. Spostano della loro cattedra. Sono soddisfatti di quello che hanno e non si mettono alla ricerca, non pensano che valga la pena di uscire da Gerusalemme. Cari sorelle, fratelli, l'Epifania è la giornata missionaria mondiale dei ragazzi, che quest'anno ha per tema Andate e invitate tutti alla festa. තවත් එක්කා. පොප්. පොප්ප දැක්කා? මං දන්නේ නෑ ඔයා තමයි කිව්වේ පොප් කියලා. මං දන්නේ පොප් කතා කරානේ අතන ස්ක්‍රීන් එකෙන් දාලා. එයා හිටියේ නම් මෙතන නෙමෙයි හැබැයි මිනිස්සු අප්පුඩි ගැහුවා නේ. කියුට් නේද? පොප්පත් දැක්කා ඔන්න. රෝම සවාරියක්. කොහෙද ඉන්නේ? ඔව් වරවා. සෙන්ට් පීටර්ස් බැසිලිකා එකේ ඉන්නේ. සෙන්ට් පීටර්ස් බැසිලිකා එකේ. සාන්ත පීටර් බැසිලිකා. ආහ්. එහෙම නේද කියන්නේ සිංහල. මොකද්ද මේකේ විශේෂත්වය? මේ ඩෙඩිකේට් කරලා තියෙන්නේ මේ සේන්ට් පීටර් කියන ශාන්තුවරයාට. හ්ම්. නිකන් ක්‍රිස්ටියානිටි මේ ක්‍රිස්ටියානිටි පතුරවන්න වගේ එහෙම හදපු කෙනෙක්. ඊට පස්සේ එයාව මරලා තියෙනවා නේද? මරපුවාම ඉතින් ඊට පස්සේ මේ එයා සාන්තුවරයෙක් වෙලා කියලා බිලීව් කට්ටිය බිලීව් කරලා. ඉතින් එයාට ඩෙඩිකේට් කරපු චර්ච් එකක් මේක. ඉතින් පළවෙනි මොනවාද පළවෙනි ස්ට්‍රක්චර් එක මේකේ යට තියෙනවා ඇක්චුවල් එක. මේක දෙවැනි එක. පස්සේ බිල්ඩ් කරපු එක. මුලින් බිල්ඩ් කරපු එක කැඩිලා. ඊට පස්සේ දැන් මේක තමයි අනික් එක. හරිම හියුජ් ඉතින් අර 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 මේ ජයන්ට් මේ. ජයන්ට් අර අර මේක එහෙම ස්පෙෂල් නේද? මොනවද ඒවට කිව්වේ? ඒක මේ ට්විස්ටඩ් කොලම්ස්. ට්විස්ටඩ්. ඒ ඔරිජිනල් බැසිලිකා එකේ තිබ්බ ඒවා වගේ තමයි. අටක් තිබුණලු, හතරක් මෙතන යූස් කරලා අනික් ඒවා මියුසියම්ස් වල මං හිතන්නේ. තව අර ඉම්පෝටන්ට් එකක් තිබුණා නේද? අපි ඒකත් වීඩියෝ එකක් ගමු. ඒකේ මොකද්ද විස්තර? බැප්ටිස්ට් අර බෞතිස්ම කරන වගේ මොකක් හරි එකක් නේද? ඒක හදලා තියෙන ග්‍රැනයිට් හරි මොනා හරි වොල්කැනික් මේ මොකක් හරි මැටීරියල් එක. මැටීරියල් එක වොල්කැනික් මැටීරියල් එකක්. ඒක මයින් කරලා එතනින් අරගෙන ඒක ඉවරම වෙලා රෝමන්ස්ලා. රෝමේ කට්ටිය ඒක හාරලා අරගෙන එතන ඒ මැටීරියල් එක you don't have any more. මොනවා හරි වොල්කැනික් මැටීරියල් එක ඒක දම් පාට ඔය කියන්නේ අපි ඒක ඒකත් රොයල්ටි වගේලු ඒක. ඒක කවුරුත් දන්නේ නෑ කිව්වා හැමෝම ඒක පාග පාග යනවා කවුරුත් ඒක එහෙම එකක් තියෙනවා කියලා දන්නේ නෑ. ඉස්සර ඒක රොයල්ටි රිප්‍රසන්ට් කරන්නේ. මාලිගාව වගේ. දැන් මේ කෑල්ල මෙහෙම ඔව් අතනනේ. ඔව්. අර එන මේ මේ එන වහල එහෙම ඔව් සිමෙට්‍රික් විදිහට ඔය විදිහටමනේ තියෙන්නේ. ඔය විදිහ වගේ තමයි ටිකක් තියෙන්නේ. මේ ඩෝම්ස් වගේ මේවා නම් නෑ අපේ නේද? ඒක මෙහෙට යුනික් එක රෝම් වලට නේ. ඒක තමයි අපේ ෆයිනල් ස්ටොප් එක නේ රෝම් වල. දැන් ඊට පස්සේ කණ්ඩ යන් බඩගිනි. කණ්ඩ යන් කාලේ කරලා ගෙදර යන්න තියෙන්නේ එහෙනම්. හෙට ගෙදර යන්න. ඩන් ඩන්.